Adik, solusian saya waktu itu teh, ding, di sini baru nama ini, siapa lagi? Jadi ini, pada masa itu nam, ya satu yang maha berat di wal, orang di sini kan kita dulu, pada masa itu yang mau turun dan dia ada, ini life from dan dia ada, ini mau berapa? Di wal, arti ke mama kata apa cara? Masa kayak ini, oh, itu mau yang di sini bukan hati liur kiba. Aran tika kian ni, bintu tiba leh, dari sana koi bintu tiba leh, atau sana koi nirmana yang nama yang tiga kata, karena man agak lagi itu teh, bintu dia kian dia nirmana ini voltage kita katanya mana, ni, bimbawa antara yang kian mana tamai, jadi bintu dia katanya mana kita mau ikut tapi kelamaan kata hari, ni, voltage ya, karena bimbawa antara yang katanya mana tamai, itu ni, bintu dia nirmana yang kita mau ikut tapi kelamaan kata hari. Mau berapa dia orang mau mengatakan kata bahasa Arab, nih, tau, matikan guru yang ada yang bahasa kak itu yang ada yang ini mau berapa dia bagaimana kita dulu, hari, sudah orang mau pelajarnya di sekolah kira, ada partnya, ada reason, ini tuh berapa malu, nih, negatif tiap malam sama partnya karena skill paling batas tinggal di non, tapi nih. Atau dia akan diutkai kakri lah karena kecerong udah banyak nori. Ya urduinnya itu kurno tiap lian utkai galapan udah akan urduinnya. Tapi karena narko kurudat samai diutdeni ke. Ini paripatan yang ayah kakpar diutdeni. Selu paripatan yang ayah niyama apingan dino. Apingan dino. Ini muna sama samai biar makin. Sobat samai pede kode ya. Mata mama hukuma tiga hari di rupi kalau dunut samai. Di yang dia kita ini, udah yang naik gomor dong. Semua naik mas seleksi, nah suruh putih aku ganggu pada apa? Semua lesi, ada ini, hari kita hari ini ngedar dong. Oke, ada hari kita hari ini dia netang, nih pak ada wani wali, klik, kena hode. Nih lo hak selama kiri ini netu ya lah. Nih, lo hak selama kiri ini netu ya lah. Iya nama, indah pun naik, naik mas seleksi, karena aku udah buat jam naik di naramnya karena netu ya. Supri itu mana dia boleh dah agan, na? Bukan ada ringgi yang curi putih. Nih pada mau orang main, ada nih bocah. Orang main lagi di bahagian. Mungkin yang ini, atau bahasa lagi yang ini sekarang ini. Mungkin yang oleh di bahagian. Oleh di bahagian putih. Darah di putih kira kaki na? Iya. Darah di putih kira seventh pada mati na? Iya seventh pada ni. Mula ramai nama yang kita. Apa yang ada mega? Harne? Har. Jadi, kokat sekali, apa dia akan na? Pratirodhi kita mampu ka? Iya. Pratirodhi kita mampu ka? Dia akan na? Pratirodhi. Pertiroden, ha. Hemoma, pentian sudah disegurin, pentian disegurin. Cuit itu tak nih. Pertiroden dia nih kan, mana mana dia nih kan, apa dah panen. Kita pertiroden dia nih kan, terima. Singa bahasa ni na, bahasa apa dia nih kan? Nih, orang lagi kita dah, nih belalai, hati ya bukian mana, sasbi dari mali kata dia kerana mana. Nih, hasil jangka balik kerja kerja mana nih? Kau yang jaga, nih? Kau dia yang jaga apa? Nih, mungkin macam tu dah lagi malik ya, kalau rumah, kalau dia kahwin ni nih, ini mau unut satu kita, orang ada kian nak buat apa? Ami, mata, ni kolla kaya kahana, mata ini mata, pertiwo dia kati kerana ami ni kolla. Kira sasmijada mana ki anda buat? Nih, ammi meka mana bada akan? Ini bidyaan kira nama kira, ammi meka mana ini negara ini ne? Ammi meka mana? Ikan ini mana? Wah, pertiroda yang kita kira. Itu pertiroda yang kira babi bada bada. Isteri kaya ne? Kalau sudah dah ini, kaya dengan bermedi. Dua hari ini ammi makan ini.
Betul, rajut tekin karang godak denawa. Ina udara karanna. Eti padava pratirodayai. Pratirodayai. Ha. Mehema hitanna. Sudu puthe. Mehema hitanna. Then arme chamidu kiyuwa wage yawone indala maadarata ena wedeela hari current ekak kiyuwa na thawath idin nathi nas kiyala yana okay sarlawa then nooreliya gaamune thiyeni badunna di badunna dishata putama eka me kiyuwa na micchara haanayak siddha wenna podi dura fire ekak haraya yana de me pratirodhe kiyana eka puthe aniwaryen hada paw kiyenawa sannayake diga kiyala Sanae ke diga kiri ke mata, ini pratirodhe mada pawati nama. Ikan guda diga na, sanae ke guda diga na, khambi guda diga na. Ekilan pratirodhe maha guda pedi. Devani ke samae puke, ini sanae ke tiyana haras kada warga pale tiyana ke. Ini sanae ke tiyana haras kada warga pale tiyana ke, devani ke mada pawati nama. Sudah. Itu cerita yang mirip-mirip kan, mirip. Hari saya rilis dia. Pada minggu ini cuti partai aktif ya nama. Sudah, minggu ini cuti partai aktif ya nama. Waktu lara ganian. Minggu ini mahal partai aktif ya nama. Waktu lara ganian. Tapi kau kini lisi mau waktu yang? Yang sudah bi? Sudah bi. Mungkin dia ready. Bagaimana? Laku ekian sir. Aneh itu game apa itu ya? Mereka yang nomor dua ini, ini namanya haras kalau warga pale kiri ini, ini yang pushte warga pale kiri ini kan? Mahatnya, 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 pertiludaya goda, beri ini mana ada ini mana, ada ini. Ini mana, ini mana, ini mana? Pertiludaya goda, beri ini mana? Pertiludaya goda, beri ini mana? Karena, ini warga yang mana? Tunggu ini ya buta. Sannayaka vargayanu sannayaka vargayanu athuda pratirodhe wenas wenawa visheshayenma oy tungsten wage nikrom wage loha wala thudama pratirodhe godak wedi pratirodhe godak wedi habai wala gedara wiring karala tiyenne amba wala Ini mana kerana itu alam kita adu bata wajar ni itu yang kita ni ada di Kristina alam kita teman ini adu bata wajar kita ada di Kristina, Eki, Ethel dia kambing ada di dekat di tambah kambing apa yang dicuri tambah kambing apa yang tambah kambing dalam ni kita ni bayar Ethel ni ikat malah pada kandai ni yang ada di mana ni mana tiga dalam tak kaya di mana pada kala tapi tak tuin ni tuin tu mende mende orang pet layar ikat malah pada kandai tambah ikat Sahalamai, yang ini yang petirode, tambah balik petirode, tikat adve. Mee, tambah balik petirode ini, ini kan ini, tambah balik petirode tiennya, adai tikat adve. Ini nangunne, sana yang kita petirode ini kita dalam cerita. Petirode kerja balik paman sana itu tulang tiennya kita dalam. Sana yang kita tikat, beri bin petirode beri bin ma. Sana yang kita harap kita baru balik. Aduin na pratirodhe wedi wenawa. Sannayake vargayanma pratirodhe wenas wenawa. Harid? Hari? Sudu? Oya dannawada oyala gedara filament bulb ekak thiyenawana. Ara Thomas Alva Edison mahatte oya gedara bulb ekak thiyenawana. Ayi e bulb ekak thiyenne kiyala? Mena mehema ne bulb eke. Mama kiyanne. Puda, men meter man e bulb ekak thiyenawa. Honde? Mena mehema tiyen. Onna ona tiyen. Etakota me me balbe harana vidyut dharawa gaman kirimata salassuwak thiyena. Mage menna metana tiyene tungsten suttikawa. Tungsten suttikawa me tungsten suttikawa ithamathma tadin gathena. Hethuwa thamai jodi putha. Hethuwa thamai pratirodhe me tungsten wala goda wedi.
ඒක නිසා රත් වෙනවා. බබි රත් වෙච්ච යකඩ දැකලා දියේ රත් වෙච්ච යකඩ වල බලන්න. ආනේ මේ අපේ රන්දි ගාව දිනවා. අන්න රන්දි ඔය ඇතර දින තිරබන්ට් එක පේනවද? ඇවනිකේ. පේනව නේද? අන්න තිරබන්ට් එක මැද්දේ තියෙන්නේ. එල කොල්ලෙක් ඔයා හොඳේ ආදරේ. නේද? මේ එනෙත් මේ පුදාත් වෙන්නේ කියලා දියේ කම්මලකට මොකද්ද සර්? කම්මලකට කියලා දේ නෑ සර්. පියාලා කම්මලකට කියලා දේ නෑ සර්. අයියෝ. කම්මලකට කියලා නෑ. අනේ මේ පාර තාත්තාමයි පස්සේ අනිවාර්යෙන් තාත්තා පිට කොයි ලෝකයක් දෙන කම්මලකට යන්න ඕන. හොඳේ. විද්‍යාව කරනවා කම්මලකට කියලා නෑ. කියලා දෙන්න ඕන උඩ යන එක. යන්න ඕන තාත්තා දෙක මේ පාර ආපහු කම්මලකට. හොඳේ. අනේ හැමෝම යන්න. පුතා කම්මලකට කියලා දෙන බබාල චමිදෝ කම්මලකට කියලා දෙයි ඈ නිරංග පුතා කම්මලකට කියලා දෙයි ඔව් සර් කම්මලේ මොකද කරන්නේ යකට රත් කළා තාල් යකට රත් කළා තාල් ආයුධ තාල් ඉති ගන්නේ රත් කරන්නේ මොකද කියනවා යකට තලාගෙන ලෙස ඉති නිකන් කිව් කරන්නේ නැද්ද ඈ නෑ බොරු කියන්නේ පහ යහපත. එතකොට තරන්න අමාරුයිනේ. අමාරුද නැන්නේ. හරියට දැනෙන්නේ නැහැ. ටිකක් අමාරුයි. අමාරුයි තරන්න. හැබැයි යකට රත් කරන පස්සේ නම් නියමයෙන් තැලියක්. මේ දෙනුලි එහෙම නේද? ඔව් සර්. සදු යකට රත් කරන මොන පාට? තඹ පාටයි. කැම්බිලි පාටයි. රත් පාටයි. මේ යකට රත් කරනම රත් පාටයි. හැබැයි මේ දෙනුලි මෙන්න මේ ටන්ස්ටන් රත් වුණාම කහ පාටයි. ඉතින් ඉතින් මේ කහ පාට දෙලේ විතරයි. බලගෙන මේ සුප්පිකල් දූපල තියෙනවා නම් දාන කොටම බලන්න. එක ශරිකෝ මෙයා රතු පාටද ශරිකෝ කහ පාටද? පොතේ ඇත්තටම රත්යේ ටන්ස්ටන් කහ පාටයි. ඒකයි මෙයා කහ පාටයි දෙලේ දැන්. සර්වසත්ම සරල කතාව තමයි තිනේ. පුතා සරලම සරල කතාව තමයි මෙයා අහලා කරන්ට් එකක් යවපුවාම මේ ටන්ස්ටන් වල තියෙන අතික ප්‍රතිරෝධය නිසා උතේ මේ කම්බිය මේ ඇතුළේ ටක්සන් සූත්‍රය තාමත් ප්‍රතිරෝධ වෙනවා. ප්‍රතිනාම ගාමේ කපාටේ දිවිදන්. හරි? එතකොට ඔයාලට තේරෙනවද ප්‍රතිරෝධය වැඩි වෙන්න වැඩි වෙන්න වැඩි වෙන්න පස්සේ එළියක් මොකද වෙන්නේ? වැඩි වෙනවනේ. පිළිගන්නවා. බලන්න මේ මිනිස්සුන්ට තියෙන මොලේ මොකද? මේ මිනිස්සු දන්නාම ප්‍රතිරෝධය වැඩි වෙනවා මොකද මේක පත් වෙන්නේ හොඳට එළියේ දන්නේ කියලා. ඉතින් ඒ සඳහා මේගොල්ලෝ නියමිත ක්‍රමවේදයන් භාවිත කරනවා. සද පුළුවන් එක්කෙනෙක් ඉන්නවනම් කියන්න මේ සූත්‍රිකාව දඟර දැස්වලනේ තියෙන්නේ. ඇයි මම පුතා මෙයා දඟර දැස්වල තියෙන්නේ කියන්න හා පුළුවන්. ඈ ඇයි මෙයා දඟර දැස්වල තියෙන්නේ? ඈ අනේ මම කියන්නේ ඒ නෑ දඟර ගස්වල තියෙන්නේ. ඔය ජමන් ඒ දඟර ගස්වල තියෙන්නේ. සර් මේ ප්‍රතිරෝධය මේ වැඩි වෙන්න අර සන්නායකයේ දිග බලපානවානේ. ආනේ. එතකොට අර දඟර ගස්වම මෙතන අර වැඩිපුර ටිකක් ඔතන්න පුළුවන්. එලා කොල්ලේ ආදරේ කරෙන්න. පුතා මේක දිග වැඩි වෙන්න ප්‍රතිරෝධය වැඩි වෙනවා. වැඩි වෙනවා නේද? එතකොට දිග කම්බියක් ගෙනන්න බල්බ් එක ඇතුලේ දාන්න බෑ. ඒක ප්‍රායෝගික නෑනේ. දිග කම්බියක් දානවා. එහෙම ප්‍රායෝගික නෑ. වඩා ලේසි වැඩේ මෙයාව එක තැන දඟර ගස්සනවා. ඒතකොට දිග කම්බියක් කොට කරලා ඒක පොඩි දෙක දාන්න පුළුවන්. අනෙක් එක පුතේ මේ කම්බිය මේ සූත්‍රිකාව ගොඩාක් මහතයිද? හැගින් මේ දැකලා තියෙනවා නැස සූත්‍රිකාව දෙක බුබල දෙකල නැහැ දෙකල තියෙනවද දෙකල තියෙනවද සර් කොච්චරක් ඉද මාතෘද පිරමන්ට් එක චූටි චූටි දිවි ඉන්නේ කිස් ගහක් වගේ ගොඩාක් හීන කම්මියන් මේ දරන දෙන්නේ ඔව් ඒකේ ඇයි හීන කම්මියන් දරන තියෙන කියන පුළුවන් නම් ඈ ඇයි කම්බිය කරන්නේ? දන්නේ නැහැ. අම්මී. කීකද කල්පේ ඉන්නවා.
Ini karakter ikan ini lagi. Ini orang pandai karena ini karakter ikan. Dekat ya? Mana karakter itu mana kena ini? Karena bang Supriya kan dat mandal. Anak Supriya kan, kami dat mandal itu lebih apa? Ini anak katanya Supriya kan, hanya kami dat mandal itu lebih. Supriya mana? Anne siapa nak kata ini siapa nak kata apa? Kamu ada ni? Anne, dekat dia. Ini siapa nak kata mana? Anu bahan ni kita dah nak beli lagi, kan? Anne siapa nak kata mana? Siapa yang ini nak beli ni? Anne siapa nak kata kalau orang kerja kata ni jauh dia. Ni, dekat, ha, kita akan main ke? Hari. Oke. Apa siara ke bayu utara mana pengen dia lagi ni? Siara. Oh, siara pengen dia bola. Mereka cari ni. Siara pengen dia bola tapi. Ada. Anak siara dengan dia. Dan kan dah pergi lah betul betul. Am rasa kat sini. Tahu mana dia kalau ini. Ha ha, sahaja. Hende. Nih, mana kian dengan tu dia kian dengan beru. Nih, mangen tu esok tu, mereka korang kini tu mahasiswa dia kira. Kita mungkin nanti mana banyak yang tiba. Eh, contoh ni, mana kini tu mahasiswa? Eh? Sebagai atau asal orang ini, physical class kita kian ni kawat. Ada, dekai kara. Nih, oh, esok tu, untuk dua macam ini. Aikian nak buluan na? Eh, aikian ni elah dia ingkar buluan. Ete barat wasto dia. Nanti aikian ni elah dia ingkar. Sedang harap kadar warga palaya ini unama pratiroda kaya wedi ini. Ete kota baju kuliye na ane. Super. Elakil, tau nih jodi. Ini mana ini mana? Yang ini pratiroda wedi leno. Pertolongan lagi ni lagi ni, ni pas le, deep ti mandu dah le. Ha, mana kita ni tahu lagi? Eh ini kan tungsten lagi yang ada lagi. Ani ni tungsten ganam boru boru le, tambah lagi yang ada ni pas. Ani mau di, eh kita ni kan ni tungsten lagi yang ada ni, ini boru. Ani mau di? Tungsten rapi na ni. Eh tungsten rapi tu muka. Kami tu, ayam tu rata ni tungsten. Aditya, ayam tungsten rata ni. Sir, tungsten rata nama saya di. Ayam ni apa? Tungsten sir, rata nama kita ini di timat bawa wedi mana? Aneh ni, sambar rata nama tu ke di timat bawa wedi. Ia kehinda ni. Nah, sisi lain ni muka orang ni sisi kelir ni, nih mahal tu. Sisi kelir ni,
ඇයි? ඇතර්ෂ ඇයි? සංස්කෘතික උදාහරණ දෙන්න. එක්ස් මම අදාලුතෙන් ආවේ මේක හරි ඉවසීමෙන් ඉන්න හොඳේ හරි ඇජරු එයාද මනේ ආවේ ඒ හර්ෂ හර්ෂ මලි මොකෝ මේ වෙන්නේ ඇයි ටාස්ටම දාගේ ඉන්න බරමට සර් ටාස්ටම් එයාලා දෙන්නේ මේ අර සර් කියන්නේ දැන් කහපාඩනවා කියලා එවදම විදුලිය දම විදුලි සම්බන්ධ කරන්නේ එතකොට තමයි යාලා ඔකේ මොකද යන්නේ මේක තමදයන් මන මොකක් හරි වෙන පාඩකටපත් වේ ඒකත් තම පාඩයි මම මතක තියෙන්නේ තමරත්නම් තම පාඩේ මම මතක තියෙන්නේ නෑ ඒක ඉන්නා නෙවෙයි නෑ හරි මොන ඇයි සර් ටන්ස්ටන් වල ප්‍රතිරෝධය වැඩි ඔසුදු ටන්ස්ටන් වල ප්‍රතිරෝධය වැඩි නේ මම මට ඕනේ මේක කොහොමද ප්‍රතිරෝධය වැඩි කරන්න ප්‍රතිරෝධය වැඩි කරොත් මේක රත් වෙන්නේ එතන ඉන්න සම්බලාලා හරියන්නේ නැහැ මේක දාන්නෝනේ ටන්ස්ටන් වල තමයි වික්‍රම දාන එක විදියට ඊට වඩා ගන්න ටන්ස්ටන් තමයි හරියන්නේ ටන්ස්ටන්මයි ගන්න ඉතින්ියා පුළුවන් තරම් හරස්තර වර්ගපලයේ අඩු කරනවා මේ පුළුවන් තරම් මෙයාගේ හරස්තර වර්ගපලයේ අඩු කරනවා දිග වැඩි කරනවා ටන්ස්ටන් වගේ ලෝකයක් ගන්න හරි සුදු කියන්නේ ඊළඟ තරුව දාලා ප්‍රතිරෝධයේ රඳාපවතින සාධක කුංචි ප්‍රතිරෝධයේ රඳාපවතින සාධක තුනකි ප්‍රතිරෝධයේ රඳාපවතින සාධක තුනකි හරි චුට්ට යටියෙන් ලියන්නම ගණන් කරන් බට පළවෙනි එක ප්‍රතිරෝධයේ වර්ණය කියන් පළවෙනි එක ප්‍රතිරෝධයේ වර්ණය දෙවෙනි එක එක හරියද ප්‍රතිරෝධයේ වර්ණය දෙවෙනි එක ප්‍රතිරෝධයේ රස ප්‍රතිරෝධයේ රස එක ප්‍රතිරෝධයේ වර්ණය අනිත් එකේ ප්‍රතිරෝධයේ රස දෙකක් නම් අහුනේ නැද්ද පොඩි දැන get me පුතාලේ වනේද ඔව් සර් කියන්න පුතේ දෙමුද ප්‍රතිරෝධයේ රඳා පවතින සාධක තුනකි ප්‍රතිරෝධයේ වර්ණය ප්‍රතිරෝධයේ රස ප්‍රතිරෝධයේ කෑවද රස දැනෙන්නේ ඈ ඇයි කිත් ප්‍රතිරෝධයේ කෑවද ඇයි දුනෝ නැහැ කෑවද මම මොන හරි කියවල ප්‍රතිරෝධයේ වර්ණය ගැන කියවල කිව්නි ඇගිද්නි ප්‍රතිරෝධයේ වර්ණය ගැන කියවල නෑ ඔතනින් පලාගෙන යාවි අපායට ඔය පොත්තේ බොරුලිවම ඇගිද්නි බොරුනේ දලිවේ ආද මෙයාම කියන්නේ කොමට මේ සාධක තුන සන්නායකයේ දිග ඔව් ආ අන්න දැන් ලියන්න දැන් ගිහලා ඉතින් දුක පාගෙන ලියන්න ඕන හොඳයි ඔව් අහු වෙනවා කියන්නේ හොඳ තෝම අහු වෙනවා කියන්න බෑ මේ පළවෙනි එක සන්නායකයේ දිග සන්නායකයේ දිග සන්නායකයේ දිග
දෙවෙනි එක සන්නායකයේ වර්ණය. සන්නායකයේ වර්ණය. සස්මිතා හරිද? සස්මිතා මොකද කියන්නේ? සන්නායකයේ වර්ණය කියලා සර්. සන්නායකයේ වර්ණය කියලා නේද අවසාන දේ? ඔව් සර්. ආ සෝ සන්නායකයේ වර්ණය අනුව පෙළදේ වෙලා තියෙනවා. සස්මිතා ලියවනින්ද වර්ණය කියලා? ඔව් සර්. පරිදි දෙයක් කියවලාද? සන්නායකයේ වර්ණය අනුව වෙනස් වෙනවා කියලා කියවද? සස්මිතා ලියනවා කියන්නේ. සස්මිතා අම්මට කියන්න ඕන ඔය අදහතර දුන්න කෑම නම් ආය හතර දෙන්න ඉපා කියනවා බෑ. ඒක කවුරුම පොඩ්ඩක් ට්‍රැක් අවුල් යනවා වගේ. අනේ බොරු ලියන්නේ නැහැ. නැද්ද? යෝසිත බැරි කනවා. බොරුමයි කියන්නේ නැද්ද යෝසිත? යෝසිත මල්ලි බොරු ලිව්වද? යෝසිත මල්ලි බොරු ලිව්වද? යෝසිත බොරු ලිව්වනේ නේද? යෝසිත හරි ලියන්න. සන්නායකයේ දිග 1යි. සන්නායකයේ හරස්තල වර්ගඵලය 2යි. චම්දි බොරු ලිව්වද? සන්නායකයේ හරස්තල වර්ගඵලය 2යි. තුන්වෙනි එක සන්නායක වර්ගය. සන්නායක වර්ගය 3යි. හරි. හා සදෝ මම නෝට් එක දෙන්නේ නැහැ. තනියම ලියන්න. ඔන්න එක පාරක් විතර හරින් ඉන්න ඕන. හරි. සන්නායකයේ දිග වැඩි වන විට ප්‍රතිරෝධය වැඩි වේ. සන්නායකයේ හරස්තල වර්ගඵලය අඩු වන විට ප්‍රතිරෝධය වැඩි වේ. ටංස්ටන් වැනි ලෝහවලින් සෑදු සන්නායකවල ප්‍රතිරෝධය ඉතා වැඩිය. අඹ වගේ වගේ හඳුනුවාම අඩු වේ. තනියම ලියන්න. තනියම ලියන්න. ඒ මම කිව්වොත් බොරු ලියන්නේ.
Harde kaudhe mata kiyanne kaudhe mata kiyanne amani mugo pan tiyenne nathi yani harida hari gedi kiyala pan tirada aawa sir kiyeda de giye sathi sir ne ada ada aawa sir ada kiyeda camera wa off karala hitiye ekai ඊපස්සේ මට ඔන් කරන්න අමතකුණා. හා කියන්නේ මම ලියපදේ. සන්නායකයේ දිග වැඩිවන විට ප්‍රතිරෝධය වැඩි වේ. සන්නායකයේ හරස්කඩ වර්ගඵලය අඩු වන විට ප්‍රතිරෝධය වැඩි වේ. තබ වලට වඩා ටංස්ටන් වල ප්‍රතිරෝධය වැඩි වේ. මොකක්ද මට ඇයි කියන්නේ? සන්නායකයේ දිග වැඩිවන විට ප්‍රතිරෝධය වැඩි වේ. සන්නායකයේ හරස්කඩ වර්ගඵලය අඩු වන විට ප්‍රතිරෝධය වැඩි වේ. තබ වලට වඩා ටංස්ටන් වල ප්‍රතිරෝධය වැඩි වේ. හරි. හරි. අසරයි. හොඳයි ආදියා. Thank you sir. අද පන්තියක් කරන්න වෙන්නේ වෙනවා නේද? අද කස්තිය දෙලා කියන්නේ. දැන් යන්න ඕනේ කියන ඊට පස්සේ යන්නේ. ඕනේ. මේ අලියක් එක්කයි මේ ලොකුරත් කිලුම යයිද මට කරන්න දෙයක් නැහැ. හරි. දෙය යන්න. එහත් යන්න. පන්තියට වෙන්නද කොහොම? හරි. හරි. අද තාලේ කිය යන්න. හරිද? හරිද? හරි. තව කවුද කියන්නේ? කවුද කෙනෙක් වර හරි. කාවිද්‍ය, දොන කියන්නේ? සන්නායකයේ දිග වැඩිවන විට ප්‍රතිරෝධය වැඩි වේ. සන්නායකයේ හරස්කඩ වර්ගඵලය අඩු වන විට ප්‍රතිරෝධය වැඩි වේ. සන්නායක වර්ගය උදාහරණ ලෙස ගතහොත් ටන්ස්ටන් වැනි ලෝහ කම්බි යොදා ගතහොත් ඒවා ඉක්මනින් රත් වේ. ඒහි ප්‍රතිරෝධය වැඩි නිසාය. ආ නියමයි. සුදු සංගලයන් මේ ප්‍රශ්නේ. ප්‍රශ්න කියන්නේ වැඩි ප්‍රශ්නයක්. කියන්නේ සූත්‍රිකා විදුලි බුබුලක නැද සූත්‍රිකා විදුලි බුබුල සෑදීමේදී සෑදීමේදී සූත්‍රිකා විදුලි බුබුල සෑදීමේදී සූත්‍රිකා විදුලි බුබුල සෑදීමේදී එහි නිෂ්පාදකයන් එනිෂ්පාදකයෙන් දීප්තිය වැඩි කිරීමට උත්සාහ කර ඇත. දීප්තිය වැඩි කිරීමට උත්සාහ කර ඇත. එනිෂ්පාදකයෙන් දීප්තිය වැඩි කිරීමට උත්සාහ කර ඇත. නිෂ්පාදකයෙන් එහි දීප්තිය වැඩි කිරීමට උත්සාහ කර ඇත. ඇත. මේ සඳහා යොදා ඇති උපක්‍රම විස්තර කරන්න. මේ සඳහා යොදා ඇති උපක්‍රම විස්තර කරන්න. මේ සඳහා යොදා ඇති උපක්‍රම විස්තර කරන්න. විස්තර කරන්න. හරි. ඔව්. ඉතින් ඔකේ ප්‍රශ්නයක්ද? සර් ප්‍රතිරෝධය කියන වෙනකොට ප්‍රතිරෝධී ගුණය කියලා ගන්න බැරිද සර්? ප්‍රතිරෝධය, ප්‍රතිරෝධී ගුණය. ඔව්. Thank you sir. ඔකේ. ඒක. හරි. සුදු සුදු. වැඩක් නෑ.
Hari, udah ibarat deh mereka. Ibarat deh udah. Samadhi, udah kewanan ke liat deh. Digem beri kambia pavita kirima. Warga paling sini kambia pavita kirima. Beri kala deh, beri kala, beri kala. Mulai kotas tiga kira nih. Mulai kotas tiga mukut mau kira nih. Ini mau bayar mau juga. Mulai pertanyaan nggak nih? Lesson pertanyaan mulai. Muka tuh. Di balik deh. Di iya beri ini. Pasti roh deh beri orang. Hinda. Belanda. Ini mereka halu manusia. Make pasti roh deh beri karena usaha kalau dia. Pasti roh deh beri ini ini dua orang nari jauh. Multi kejahan. Anda dalih. Teh. Chitmi, Chitmini. Purana Thomas Alva Edison ke balbe Elia kaha payane apada diswane. E kaha pa ata sutrikalohe ratwi mini. Wedi deeptyak laba ganeemata nam sutrikalohe vishala lesa ratwiya yutu. E ratkirimata nam pratirodhe wedi kala yutu. Elesata sutrikawa sakas kirimata yodagena atte sihin haraskada wargapalayak athi ekatana etima tulin digin wedi wan lesa pratirodhe wedi tungsten lohayai. Visual. Marang ekstremai, berapa pegi juga, melu hat terama terun ni ada ekstremai kaya. Tapi ada Thomas Alva Edison mahathe kata baru apa ni? Thomas Alva Edison mahathe kastan jatuh, ya ikan Edison diun ni apa? Pada anu mana Thomas Alva Edison mahathe baru pegi apa pastu ni ni ada tu? Jadi antara orang tu, dia ni orang kita ni, dia mikir kawan, kami mikir kawan, anggur vali, kawan ni kita tu, kita mesti kata mai dia, ikan Edison pergi. Hari, main cuti tu ni, main budak lagi ni kira ni. Anu, mana wanita terang ini ni ni? Ikan ada agak mana cuti nak terang? Kenapa? Ikan itu tu, main ahang tu, banyak katakan ni dia jelas sangat. Ikan itu dia, main cuti tak jadi bersih ni kira mana part dia tu? Main, mungkin tu tak main. Minum main ni, dah nak kan? Main makan ada ada. Sudah putih ni, orang sendiri ni ya, kan? Orang sendiri ni ya, apitnya orang ini pasti, orang lagi mulai tu le, ikat apakah dah ini ikat kekal ya, pahodin. Dan mami katakan, wacanya kau dah heno, dah kanda heno, mulai dia no, mulai dia kehilah, apakah dah ini ikat kekal ya? Mulai dengan ini lah, tak pernah dahai ni kita tak ada ya. Mesti sabda pilih mana awe lagi, mulai yang ada. Kemal mam kemal ni, ekam kan kita dah ni kan, mama kata agar mana sesudah. Kira kata agar kuah mana, wajah kita ehi nama, ehi lah, mulai tak pernah dahai ni kita tak ada ya. Mie awi ke pendiri orang tu tak. Apa dah yang kita kalah ni awi ke rade. Ini pasal nama yang. Mama, nona mertua sahaja sahaja sahaja. Ibu kian kian yang. Ia mana? Parvin sahaja eh no. Eki berwen dekali Devi sahaja tu dua dek. Eh no. Eki berwen dekali Tunggal sahaja. Eh no. Eki berwen dekali Khatarin sahaja teh no. Tukar tu dek. Api mana sih digging digger digging digger digging digger ni kan galak pakai dia lah. Perumgan nama ada. Udahannya kita mami hemukian lah. Mama, cerita. Mama, pintu yang kandilah mana ni? Nih mami rasul ni dia mana dia cerita dia tidak ada nama. Mami paling pintu yang kandilah mana? Dewi pintu yang kandilah mana? Mehmet, tunggu ni pintu ni buka, mana dia nama? Mana Mehmet? Arief, mama kerana ni, ikat kolej ni buka apa yang dia nama? Kolej yang dia, ya ada, dah ada, tu dia ni kan dah dia nama, dah kerana, apabila dah ini kan, kan kalian kerana kalian ni pintu ni buka,
ඒකේ වලන්නේ කලින් මේ පින්තූරේ දාන්න. එතකොට පුතේ ඔයාට පින්තූර තුනක් දෙන්න නෙමෙයි මෙයා පේන්නේ. මෙයා පේන්නේ මොකක් විදියට? මිනිහෙක් කොල්ලෝ මත උස්සන. කාටුන් වලදී මේ විදියට. තේරෙනවද? පෑන් එකක් දෙන්නේ එහෙම මොනවද? පෑන් එකේ මුත්තේ තරු තුනක් තියෙන්නේ. ඔය පෑන් එකේ එක තක් නැති පෑන් එක මේ ගේන්නේ. මේ තියෙන පෑන් එකනේ. මේ පෑන් එකේ තරු තුනේ මෙන්න මේ තක්ක දැකලා. දැන් මේ පෑන් එක අරගෙනද මේ තක්ක දැකිනවා ඔයා. මේ තක්ක දැකියලා මේක ඉවර වෙන කලින් මේ තක්ක එනවා මෙතන. මේ තත්පර 10කට කලින් මේ තක්ක එනවා මෙතන. ඉලීක ඉවර වෙන කලින් මේ තත්පර 10කට කලින් මේ තත් එනවා. එතකොට පුතේ ඔයාලගේ තත්ත බෙදෙනම පේන්නේ. මේ ඔක්කොම එකට පේනවා. තේරුණා? තේරුණා කියලා මම කියන්නේ. එතකොට ඔයාලට මේක පේන්නේ එක රවුමක් විදිහට නිසා තත්ත එහෙම පේන්නේ. තේරුණා? එහෙම පේන්නේ. තත්ත බෙදෙනම පේන්නේ. එකකට තියෙන අපේ මනසේ වල අපේ මනසේ පුතේ ඕනම ලැබෙන එක තත්පර 10 කින් කාලයක් සඳහා පවතිනවා. දැන් කාටුන් නැතිනේ ඉස්සර දැන් නම් ඒක විවසයි නේද? ඉස්සර මුත්තේ කිංතිගේ කාලේ කාටුන් නැතිකොට මේ වගේ එක විනාඩි එක විතර ෆිල්ම් එකකට වීඩියෝ එකකට එක විනාඩි එක විතර ෆිල්ම් එකකට මේ වගේ පිස්සුව දහස් ගාණක් අරිනවා. අදලා නම් ඔයාලා කාරණා එක හදන්න. ඉස්සරම දැන් නම් ඒවට සොෆ්ට්වෙයා දිනනවා හරි. අන්න අර මගේ මම කියුවේ ඇක්චුලි ඔගේ ප්‍රධාන මාන ලක්ෂණයි. ඒක හරිය තවත් ලස්සන වෙනවා. කතා කරනකොට ඔයා කතා කරනකොට දෙයක් කියලා චූටි වෙලාවක් ඉඳලා අනිත් එක කියන්නේ අන්න එක. එහෙම වුණොත් ඔයාට කිසිම දෙයක් ග්‍රහණය කරගන්න බැරි වෙනවා. ඔය දක්ෂ කතිකෙක් නම් ඉවසීමෙන් කතා කරනවා. කතා කරලා මගේ පුතේ මේ මොහොත චොට්ටක් ස්පීඩ් වැඩි. උදයන්සේ හඳාම් කියන ලැන්ඩ්බෝඩ් කියවන මේ කියන ස්පීඩ් වැඩි වා. ඒක කියන මට උදයන්සේ කියනවා. ඇතර මම මේක ඉතාමතාම හදාගන්න උත්සාහ කරනවා. දැන් මේ වඩා කොහොමද කතා කරලා චුටි වෙලාවක් ඉඳලා අනිත් පැත්තේ කියන්නේ අනිත් පැත්තේ කියන්නේ අනිත් පැත්ත. හරිනේ. ඔව්. මේ මං කියල දුන්නේ 9 වසරේ විද්‍යා පාඩ. පාඩම උදහාම නිකන් ආයෙම මම කියන. තේරුණාද? සමුත් මේ. මගේ දවල් තේරුණාද? දැන් සතු චිත්තු මිනි. ආ. දැන් චොඩිලෝණ කියවන්නකො. ඔන්න. පුරාණ තෝමස් අල්වා එඩිසන්ගේ බල්බේ එළිය කහ පැහැෙනවා. පුරාණ තෝමස් අල්වා එඩිසන්ගේ ඉතින් කරේන ඒ එළිය කහ පැහැෙනුයි අපට දිස්වන්නේ. ඒ කහ පාට සූත්‍රිකා ලෝහය රත් වීමෙනි. ඔව් ඒ කහ පාට සූත්‍රිකා ලෝහය රත් වීමෙනි. වැඩි දීප්තියක් ලබා ගැනීමට නම් සූත්‍රික ලෝහය විශාල ලෙස රත් විය යුතුය. ඒ රත් කිරීමට නම් ප්‍රතිරෝධය වැඩි කළ යුතුය. ඒ ලෙසට සූත්‍රිකාව සකස් කිරීමට යොදාගෙන ඇත්තේ සිහින් හරස් කඩ වර්ගඵලයක් ඇති එකතන ඇතීම තුළින් දිගින් වැඩිවන ලෙස ප්‍රතිරෝධය වැඩි ටන්ස්ටන් ලෝහයයි. හරි හරි හරි. තවත් තොර ප්‍රසන්නයි කියලා කියවුවුතේ ඔයා කියන සූත්‍රිකාවේ දිගින් වැඩි කම්බියක් යොදාගෙන ප්‍රතිරෝධය වැඩි කිරීමට හරස්කඩ වර්ගඵලයේ අඩු කම්බියක් යොදාගෙන ප්‍රතිරෝධය වැඩි කිරීමට අනේම ලස්සන කෙ. හොඳයි. අනේ වගේ හැට ලස්සන කතාවක් තියෙනවාද? වගේ ස්ටයිල් එකකටත් මම ආසයි. ඔයා කතා කරන්නේ මමගේ කැත විදිහට නෙමෙයි. මොඩර්න් විදියනේ ලස්සනයි කතා. හරි මේ දැන් අද මේ පාඩම මම මේ උගන්වන්නේ කටහඬ පිළිබඳ පාඩමාලාවක් නේද? අමුණේ ප්‍රතිරෝධය ගැන කියලා තියෙනවා මම. ඔව්. අනේ යෝගී අලුත් දරුවෙක් නැද්ද අපිට?
මෙත්නි තත්සර සුදුදම් කියන්නේ කො මම දැන් ජොයින් උනේ මම සිප්පා අයියානි ඒ අංජනා දොණ කියවන් විදුලි බුබුලේ සූත්‍රිකාව අධික ලෙස රත් වූ විට බල්බයේ දීප්තිමත් බව වැඩි වේ එම හේතුව නිසා නිෂ්පාදකයන් සූත්‍රිකාව රත් කිරීමට සන්නායකයේ දිග ප්‍රමාණය වැඩි කර දඟර ගස්සා බල්බයට දැමීම හරස්කඩ වර්ගඵලයේ ඉතා සිහින් කර ප්‍රතිරෝධී ගුණය වැඩි කරයි. ටංස්ටන් වැනි ප්‍රතිරෝධී අගය ඉතා අධික සන්නායක සූත්‍රිකා බල්බයේ සෑදීමට යොදා ගනී. මෙම හේතුන් නිසා සූත්‍රිකාව අධික ලෙස රත් වී බල්බයේ දීප්තිමත් දැල්වේ. සුපර්. හරි අනේ ඔය දවසේ කතාවක් කියන්නේ තමයි පක්ුණානේ එමෙ පොතේ මේ මම විශ්වාස කරන්න හැටියට මම නිකන් මේ කියවන කියවන බලන්න කියන එහෙම වැඩක් නෑ රත් කරන්න තමයි අපිට හොඳට මේකේ සිලබස් ඉවර කරන්න කියන්නේ ස්පීඩ් එකේ මම පුරුදු වෙන ගමන් මම ඔයාලගේ අතවසට දෙයි ගන්නව කරු ගන්නවා දින දැන් මම මේ ස්පීඩ් එක හොඳට මැටි මම මං යන සැකේ බයිනපත් ගානාලේ දැසමිට සිලබස් ඉවර වෙලා තියෙන්නේ. මේ මම අවශ්‍ය නැහැ කොහොමද? ඔන්ලයින් එකක් කරලා තියෙනවා. මේ ඉරේක උගන්ව ගන්න. අනේ හිම කරන්න අවශ්‍ය නැහැ. ඔයගේ අවහින්ස ගම දාත්තා මට සල්ලි දෙනවා. නේ. මගේ දූට උගන්වපම්. මගේ පුතාට උගන්වපම් කියලා මට සල්ලි දෙනවා උගන්. එතකොට ඕගොල්ලෝ හැමදරුවෙක්ම මට අතිශය වැදගත්. දැන් ඔන්න කැමරා ඕන් කරන්න ඇති දරුවෝ මාත් එක්ක මනාපෙන් ඇති. මේ ජෝඩි දරුවෝ ඉන්නේ මොනවා හරි කියලා ගෑවෙවොත් එහෙම මට එක සිද්ධියක් වෙලා හිටා මේ 11 වසරේ පන්ති රිවිෂන් පන්තියේද මම ඔයියුම් ඔන්ලයින් පටන් ගත්ත මුල්ම කාර්යයනේ එයා මම කැමරා මයික් එක ඕන් කරන ගාන ඉඳලා සින්න කුණාක මහා ගොඩක් කිව්වා හතු හතුමෙකට ඒ වෙලාවේ මමත් කලබල වෙලා මම එයාට මයික් එක මියුට් කරගන්නත් මම කලබල වෙලා නෙමෙයි මැෂින් එක කලබල වෙලා මම අර එන්නේ මොකටද මැෂින් එකේ ස්ටක් වෙලා ඊළඟට මේ ලූප් කර ගන්න දරුවා මේ මම පයාත වුණා කියන්නේ ගොඩාක් ඉස්සරහම ගාවේ තමයි ඉඳගෙන ඉන්නවා කියලා
දෙවෙනි දවසේ රිවිෂන් එක කරද්දී තමයි හත් දෙනා පාර අඩුවලා තියෙන්නේ. හේතුව අර ඉතින් අපරාම් පුතේ මේ ජීවිතේ කරදරයක් නැත්තම් ඔයාලට හැමදාමකුත් තියෙනවා නම් ඕන නම්බර ඉන්න එක සජීවයෙන් ඒක තමයි ආස. අනිත් දේ සුදුටා මේ අඩුවක් තියෙනවා දෙන්න. ලබන මාසේ 10 වෙනිදා මම මාතර දෙවැන්ත විද්‍යා ප්‍රදර්ශනයක් යම්හරම අවුරුදුන්ට පස්සේ පුතේ ඉස්සර මම හැම අවුරුද්දකම මාතර විද්‍යා ප්‍රදර්ශනයක් තියෙනවා. ඒකට දැන් හිතන්න ඔයාගේ චුම්බකවල පරීක්ෂණ කියන ගොඩක් වැදගත් පරීක්ෂණ කියන්නේ අපි පන්තිවල අන්නේව ටික කොහොම කරනවා. මම ජූරි බලවට විද්‍යා ප්‍රදර්ශන විද්‍යා කරනවා. ඒගොල්ලෝ මුළු මාතරම වගේ බලන්න එනවා. මේ බලන්න ආවෙන් පස්සේ ඒගොල්ලොන්ට පන්ති ඉන්න දරුවෝ ටික විස්තර කරලා දෙනවා. ඒ වගේම මූලද පෙන්න හදුද මාද වහුලද අරවද නිමද සියලු දේ මම එදාට පන්තිල ගේනවා. මම අදට ගෙන දෙන්න කොහොමද මේ හොඳ පෙන්න හදුවල 10ක් විතර දාලා යාලි කපලා එහෙම හරි ෂෝක් ප්‍රදර්ශනයක් කරනවා. බොහෝ වෙලාවට ඇවිල්ලා මිනිස්සු මට බැලන්ලා යනවා. හරියට ප්‍රදර්ශනේ බලන්න හම්බුන්නේ නැහැ. මිනිස්සු වැඩි යම්ටි ආයතන බලන්න හම්බුන්නේ නැහැ. මේක බලන්න හම්බුන්නේ නැහැ කියලා මොන මිනිස්සු කෙනෙක් බැලන්ලා යනවා. ඉතින් ඉච්ඡරට මනුස්ස සහභාගය. ඉතින් මේ ප්‍රදර්ශනයක් තියෙනවා. අහල පහලට ඕස්ටර් මගේ අයියා ආවා. මෙකිනි එහෙමද? හා හා. ඉතින් මේ ප්‍රදර්ශනේ බලන්න ළඟ අහල පහලක ඉන්න දරුවෝ ටික එන්න. මම එක වීඩියෝ එකක් දුර ළමයින්ට දෙන්නම්. හරිද? අපි මේ කොට්ටා වෙනස. මේ කොට්ටා වෙනස ඉන්නවා. මම වීඩියෝ එකක් දෙන්නම්. හරිද? ලබන මාසේ 10 වෙනිදා කියන තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. හැබැයි දැන් අර පල්ලිය මේ මාතර මහපල්ලිය හමුදල්ලේ තියෙනවා. දැන් පාරවල් වහන සීන් එකක් තියෙනවා. ඒක මංගල්ලේ තියෙනවා නම් චුට්ටක් අපි ඉවසත් දා කරනවා. ළඟදී මේ ප්‍රදර්ශනේ තියෙනවා. ඉතින් මේ හැකියාවක් තියෙන දරුවෝ ටික අපි මේ කොළඹ ඉඳලා වෙන්නේ ඉන්නේ පහ හොඳේ. ඌ මේ අපරාධයට කරන්නේ කොහොමද දැන්? මේ අහල පහල ඉන්නේ ඉන්නවා නම් කරුණාකරලා සහභාගී වෙන්න. හරි වැදගත් ප්‍රදර්ශනයක් වේවි. වෛද්‍ය ප්‍රදර්ශනයක් තරම්ම දිනුවොත් මම කරනවා. මම කියන්නේ 6 7 පොඩි වුණු 8 වසර පොඩි වුණු අය නියමිතව විස්තර කරනවා. මොකද ඔයාට පද්ධති ටික මම ගැනීමෙන් පස්සේ මම කියන්නේ මේ පද්ධති ගැන නම් විස්තර කරන්න දැන්. ඔයා කැලෙන් ගැල්ලට අර ලස්සනට විස්තර කරනවා. ෂොට්. හරි. මේ පැත්තේ ඉන්නකෝ දැන් මොන්න ප්‍රතිරෝධය ගැන දන්න නිසා මට හරි ලස්සන දේසිය මේක දිගේ ඉස්සරහට යන්න පුළුවන්. මෙහෙම. මෙන්න පුතේ බල්බයක් තියෙනවා. දැන් අපි ආන්දරා බල්බවල ප්‍රතිරෝධ තියෙනවා නේද? විශේෂයෙන් සූත්‍රික අවිදිරි කුඹුලවල. දෝවල. මහත් වූ ප්‍රතිරෝධයක් තියෙනවා. මහත් වූ ප්‍රතිරෝධයක් තියෙනවා. මෙන්න එක බල්බයක් තියෙනවා. ආ නිකවට හිතන්න ප්‍රතිරෝධය මන්නේ ඒකකින් පුතේ ඕම් මම කියන්නේ පෙළේ මම යාට බැටරි කෑල්ලක් මෙන්න මෙම සම්බන්ධ කරනවා. හරි එතකොට මෙයාපත් වෙනවා. මේ තියෙන්නේ එවැනි බල්බ දෙකක්. මෙවැනි බල්බ දෙකක් හරි මෙවැනි බල්බ දෙකක් තියෙනවා මෙන්න. එතකොට පුතේ මේක 3 ohm මේක 3 6 ohm. එතකොට ඔයාලට තේරෙනවද මේක ප්‍රතිරෝධය අඩුයි. මේක ප්‍රතිරෝධය වැඩි. එතකොට පුතේ ප්‍රතිරෝධය කියලා කියන්නේ මොකක්ද? බාධාවට. එහෙනම් මේකේ තියෙන බාධාව අඩු බාධාව. මේකේ තියෙන බාධාව වැඩි බාධාව. අඩු බාධාවක් තියෙනකොට පුතේ බාධා වැඩි නං ගලන ධාරාව වැඩි. ගලන ධාරාව වැඩි. පුතේ බාධාව වැඩි නම් අනේ ගලන ධාරාව අඩුයි. මම මේ බල්බ දෙක තුන සෙට් කරොත් එහෙම. මම මේ බල්බ දෙක තුන සෙට් කරොත් එහෙම. පුතේ මෙයා ගොඩක් දීප්තිමත් බවක් තියෙනවා. හැබැයි මෙයා දීප්තිමත් බවේ මෙයාගේ අඩු වෙනවා. කොතනම මෙහෙම කරන්නේ නැහැ.
ගලන ධාරාව වැඩි කරොත් ප්‍රතිරෝධය සමානයිනේ. එතකොට ගලන ධාරාව වැඩි කරොත් ඔය දීප්තිය වැඩි කර ගන්න පුළුවන්. තේරුණා. අයි කියන්නේ මොකද? ඒ කියන්නේ දැන් ඔය තුන්වෙනි රූපය සැයන්නේ. ඒකේ එතකොට බාධා තුනක් තියෙනවානේ. එතකොට ඒකේ මේ මොකද්ද දීප්තිය අඩුයිනේ. එතකොට මේ දීප්තිය වැඩි කර ගන්න ගලන ධාරාව වැඩි කරොත් දීප්තිය වැඩි වෙනවා. අනිවාර්යෙන්ම වැඩි වෙනවා. එනම් යන්න තමයි බැටරි කැල් තුනක් දාන්න. ඒකෝ මේ දෙක සමාන කර ගන්න පුළුවන් අපිට. හරි. එහෙනම් ඔව්. හරි මාතෘකාවලි වෙන යම. මාතෘකාවක් කියන්නේ. සරි සරි අමතකුණා. මේක රොඩි මාතෘකාවලි ආ ගන්න නැහැ. ලියා ගන්න ඕන. ලියන්න. බල්බවල ශ්‍රේණිගත හා සමාන්තරගත පද්ධති. බල්බවල ශ්‍රේණිගත. මෙන්න මුටි වචනේ. ශ්‍රේණිගත හා සමාන්තරගත. බල්බවල ශ්‍රේණිගත හා සමාන්තරගත පද්ධති. ලිව්වා නේද? ඔව්. සුදු මේ අහන්න. මේ තියෙන්නේ බල්බ දෙක එක දැලකට සම්බන්ධ කරලා නේද? 1යි 2යි 3යි. බල්බ තුන එක දැලකට සම්බන්ධ කරලා නේද තියෙන්නේ. මේ වගේ සම්බන්ධ වලට උදේ මම කියන්නේ ශ්‍රේණිගත සම්බන්ධ කියලා. ශ්‍රේණිගත සම්බන්ධ. මේ එක දැලකට සම්බන්ධ කරනවා නම් හිතා ශ්‍රේණිගතයි. බල්බ වල ශ්‍රේණිගත හා සමාන්තරගත සම්බන්ධ කියලා තමයි දෙන්නේ අනුමාත්‍රතාව දුන්නේ. හැදගන් සංගා අලිගුම් ගන්න එපා. අපි පරිපතාන් දෙන්නේ නැහැ කවදාකවත් අලිගුම් කරගන්න. හරිද? එහෙනම් අත් එක්කම ලියගමු. මේකේ ප්‍රතිරෝධය 3 ohm. මේකේ ප්‍රතිරෝධය 6 ohm. 3 3 6. මෙයාගේ ප්‍රතිරෝධය 9 ohm.
හරිද? හරි. පැටි එනකන් ප්‍රතිරෝධය 3යි ඕම් ප්‍රතිරෝධය 6යි ඕම් ප්‍රතිරෝධය 9යි ඕම් කියන්න පුතා පළවෙනි දරුව දාලා පුතේ පළවෙනි දරුව දාලා කියන්න මොකද්ද තුන්වෙනි පරිපථයේ ප්‍රතිරෝධය ඉතා වැඩි තුන්වෙනි පරිපථයේ ප්‍රතිරෝධය ඉතා වැඩි නේ ප්‍රතිරෝධය ඉතා වැඩි නේ 3 3 3 6 ප්‍රතිරෝධය වැඩි නේ ඇහිසිහාලා ප්‍රතිරෝධය මේ එකතු වෙනවනේ ප්‍රතිරෝධය ඉතා වැඩි එම නිසා ගලන ධාරාව අඩුයි මෙවැනි බල්බේ දීප්තිය අඩුයි ඒක තමයි හරි තුන්වෙනි පරිපථයේ ප්‍රතිරෝධය ඉතා වැඩි වැඩිය ගලන ධාරාව එබැවින් ගලන ධාරාව අඩුය ගන්න ධාරාවේ බල්බේ දීප්තිය අඩුයි. එතකොට මේ තුනම ශ්‍රේණිගතයි නේද? ඔව්. පන්හැලියනකො ඊට බල්බ තුනම පරිපථයට සම්බන්ධ කර ඇත්තේ ශ්‍රේණිගතවයි. ඊට බල්බ තුනම නැත් පරිපථ තුනේදීම ඊට පරිපථ තුනේදීම තුනේදීම බල්බ සම්බන්ධ කර ඇත්තේ ශ්‍රේණිගතවයි. ශ්‍රේණිගතවයි. හරි ඔකේ බදී අනේ දැන් මොන්න පොළොව දාන්න එපා වෙන දේවල් වලට අහගෙන ඉන්න හොඳේ අනේ ප්ලීස් ඔන්න මේ දේවල් වලට ඔබ දාන්න හිතේම් කරන්න එපා හරියටම අහගෙන ඉන්න මේ තනි බල්බයන් කියන්නේ මම මේ බල්බය මෙන්න මෙලිම සම්බන්ධයක් ගන්න මෙන්න පළවෙනි බල්බේ මෙන්න දෙවෙනි බල්බේ මෙන්න මෙලිම සම්බන්ධයක් ගන්න මේ උසාවියෙන් දාන්න. එතකොට පුතා ඔයාලට දැනෙන්න ඕන මේ බලවේ එක වැල මේක එකයි මේක වැල දෙකකට නේද සම්බන්ධ කරලා තියෙන්නේ. මේ දෙකයි. එතකොට පුතේ මෙන්න එකයි දෙකයි තුනයි. මම තුනකට සම්බන්ධ කරලා බලවේ මේ බැටරි කෑම දාන්න. පුතා බුඩාම තර්ක කරලා කරන්න එපා මොකද බුඩාම මේ ඔයා මේක ප්‍රතිරෝධය ගැන දන්නේ නැති නිසා බුඩා ඉතින් ඊපමණින් මම ගන්නකොට 2 3 ඕම් හොඳ දැන් මෙයක් 3 ඕම් 3 ඕම් කියලා ගන්නකො මෙයක් 3 ඕම් බල්බ තුනක් හොඳ බල්බ තුනක් ගත්තාම මෙහිම කුපේ කොච්චර සම්බන්ධ කරලා මේ බල්බවල ප්‍රතිරෝධය සුළු වශයෙන් තමයි අඩු වැඩි වෙන්නේ. සරලම මම ඔයාලගේ අකලසකට මෙහෙම ගැලපෙන්න කියන්නේ. මේකෙත් 3 ඕම්. මෙහි දෙකේ දෙක මෙකුදු කරලා ගත්තා 3 ඕම්. මෙහෙම ගත්තා 3 ඕම්. මේක 6ක් වෙන්නේ නැහැ. ඒ තු වැල් දෙකකට සම්බන්ධ කරලා නැහැ. තේරුණාද?
බැල් තුනක සම්බන්ධය කරලා නිසා නමයක් වෙන්නේ නැහැ ඒ තුනයි ඔය මේ තුන් දෙනාගෙම දීප්තිය එක හා සමාන වෙනවා පැහැදිලිද මේ තුන් දෙනාගෙම දීප්තිය ආසන්න විදිහට එක හා සමාන වෙනවා එතකොට මම ඔයාගෙන් අහන්නම් පළවෙනි එකේද දෙකේද තුනේද බල්බවල දීප්තිය වැඩි කියලා පුතේ තුන් දෙනාගෙම ආසන්න විදිහට සමානයි අපි ඉඳ සමානයි කියලා ගමු මෙයාගේ දීප්තියයි මෙයාගේ දීප්තියයි මෙයාගේ දීප්තියයි එක හා සමානයි ඔන්න වැදගත් දෙයක් මොකද මම කියුවේ මේ පරිපථ තුනේම බල්බවල දීප්තිය එක හා සමානයි හරි ඒ ඇඳගන්න මේ තුන් දෙනාම ආයෙත් ඉස්සලා මෙතන උදේ මෙයන්ග බල්බවල බල්බවල සමාන්තර ගත සම්බන්ධය බල්බවල සමාන්තරගත සම්බන්ධය ඇඳගන්න චුටි ඇඳගන්න
හරිද ඔකේ යටි ලියන්න පරිපද තුනෙහිම බල්බ වල දීප්තිය සමානය පරිපද තුනෙහිම බල්බ වල දීප්තිය සමානය